හරි. නෑ. කොට ගහන්න. කියන්නද? මට ලැජ්ජයි සර්. පවුනේ යාළුවට බැන්ඩේජ් අපට වුණා ආයි වෙන සර්. හරියට කරන්න පුරුදු වෙන්න එපා. හරිද? කොල්ලොන්ට ඔය පස්සේ ගෙන්න එපා. කුඩු කරනවා ගානවා වඩා ගන්නවා මරනවා හරිද? මරාගෙන කනවා. මං එනවා ඈ. හරි හරි කවියගේ පස්සේ කෙනෙකුට සපත් වෙනවා. හරි හරි අපි ගහමු අපි ගහමු ඈ. කවි අවුලක් නෑ අපි ගහමු. මේ මුඩ ගහනවා. ඒයි වන් ඩවුන් වන් ඩවුන්. මං පිස්සෙක් බොල බැඳ තද වැටක්ම. මේ පිස්සන්ට කොහෙන්ද ඩෝ හැතැක්ම. මං කට අරිද්දි වැහේ දැන් හැම කටක්ම. වදනින් අල්ලගෙන ඩෝ ඉන්නේ මුළු රටක්ම. කෑමෙන් නෙමෙයි රැපෙන් ඉඳුල් කට ගැවේ. නොදන්න නයි නං නෙවෙයි බං දන්නම නයිම කෑවේ. ළඟ ඉන්න උනුත් ගිය ඕනෙම වෙලාවේ. මං ඉන්නකොට ඉන්න බෑ ඩෝ ගෝතයෝ කලාවේ. ගහන්න අයියලාගෙන් ආවා ගොඩක් කෝල් මටත්. ඉතින් කෝ වරෙන් ඩෝ තද මෝල් මටත්. හිතුණොත් සෙනික මං ගලවන්න කෝ දතත්. තිබොතින් ගැව්වා බලු වෙන්නේ ඩෝ නැතත්. හදන්න දහදුක් වින්දට කඳුලින්ම. අම්මටයි තාත්තටයි වැඳපන් මුලින්ම. සෙල්ලමේ දඟලයි මේ ගෝලයා තුඩින්ම. YK ගේ නම ලියන රණ කුරින්ම. ආස කලෙම දවස වැඩි වෙලා වගේ වන්න රැප් කියන්. ඉස්සරම මොට්ට කට බබේමට දැන් එකෙන්ම පත්තියන්. යාළුවෝ තොපු වදන් උඹලා පෆ් එකක් බියන්. කීප කප් එක තරන් දුවන්නේ ගැප් එක තියන්. ගැප් එක තියන් කොල්ලා ගැප් එක තියන්. ගැප් එක තියන් දුවන්නේ ගැප් එක තියන්. ඇයි ගැප් එක තියන් කීප කප් එක තරන් දුවන්නේ ගැප් එක තියන්. අරින්න දෙසෙම තියලා උඹේ හක්කේ. ජවරම් වදන් විකිනෙන්ඩ හොරෙන් පැක් වේ. අපි හොඳ වුණා තුන් නරකමයි දැක්කේ. කීප back with කැටයන් and back way. දඩයන් වැරදුන ගොදුරක් නෑ ගැලවුණ. වල දැම්ම මල්ල කුණ තියලා කොටි සලකුණ. අර මටත් ඉතින් පොඩි කාලේ ඉඳලම වුණ. නැතෙම නෑ වැරදි මගෙන් හිත ළම වුණ. මේ තාලේ හදාගන්න ගියා ගොඩක් කාලයක්ම. උඹලා මිනිස් පුලුටු නම් අවතාරයක්ම. නාඩගම් කාරයෝ රැප් කියලා කෑව කාලයක්. දෙයකෝ පඬුරුවයි වෙන්න අඩු භාරයක් නා. මොනවාද ඔට්ටු ළඟ නවන්නේ වංගු. පැදිලි වදන් තද වචන අඩංගු. මගේ පෙළි උඹගේ ළඟ අලවංගු. ඒකයි උඹේ පෙළි මං ගාව අවලංගු. ආස කළෙම දවස වැඩි වෙලා වගේ වන්න රැප් කියන්. ඉස්සරම මොට්ට කට බගේමට දැන් එකෙන්ම පත්තියන්. යාළුවෝ තොපු වදන් උඹලා පෆ් එකක් බියන්. කීෆා කප් එක තරන්.